හතරවෙනි ප්‍රශ්නය යම් වස්තුවක විස්ථාපනයේ කාලයේ t වක්‍රයේ රූපේ පෙන්වලා දෙනවා මෙන්න මේ විදිහේ විස්ථාපන කාල ප්‍රස්ථාරයක් දීලා තියෙනවා අනුරූප ප්‍රවේග කාල ප්‍රස්ථාරය මොකද්ද කියලා පෙන්වහන මෙතන අපි දන්නවා විස්ථාපන කාල ප්‍රස්ථාරයේ අනුක්‍රමණය ප්‍රවේගය වෙනවා එතකොට මේ පළවෙනි කොටසේ අනුක්‍රමණය අඩු නියත ධනාගය නේද නියත ධනාගයක් හැබැයි ඒක අඩුයි මේ කොටසට වඩා මේ කොටසේ අනුක්‍රමණය ඊට වඩා වැඩි නියත අගයක් වැඩි නියත අගයක් මෙන්න මේ සම්පූර්ණ කොටසම ගත්තොත් එහෙම අනුක්‍රමණය නියත ඍණාගයක් වෙනවා නියත ඍණාගයක් වෙනවා එතකොට අපි දන්නවා x අක්ෂයේ ධන දිශාවත් එක්ක හදන කෝණය මහා කෝණයක් වෙන්නේ මේ රේඛාවේ ඒ නිසා ඍණ අගයක් තමයි අනුක්‍රමණය සඳහා ලැබෙන්නේ මේ කොටසේ අනුක්‍රමණය බිඳුවයි අනුක්‍රමණය බිඳුවයි මේ කොටස සඳහා සුළු කෝණයක් හදන නිසා ධන දිශාවත් එක්ක නියත ධනාගයක් වෙනවා නේද නියත ධනාගයක් වෙනවා ඉතින් ඔන්න ඔය විදිහට මේ ප්‍රස්ථාරය තියෙන්න ඕන මෙහෙම ප්‍රස්ථාරේ නිරූපණය වෙලා තියෙන්නේ 5 වෙනි පිළිතුරේ ඒ නිසා උත්තරය 5